right. ඉතින් අපි මේ වීඩියෝ එක කතා කරමු Bootstrap වල අපිට පාවිච්චි කරන්න පුළුවන් forum style වගේම table වල පාවිච්චි කරන්න පුළුවන් style ගැන. ගොඩක් පොඩි දෙයක් තියෙනවා. මොකද අපි කලින් basic concept එක ඉගෙන ගත්තා. ඉතින් basic concept එක මෙතනට අපිට apply කරන්න විතර දැන් තියෙන්නේ. right. ඉතින් මම මෙතන documentation එකේ Bootstrap වල documentation එකේ forum කියලා search කරාම ආට මෙතනට එන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. right. මෙහෙම forum කියන තැනට ආවට පස්සේ අපිට සාමාන්‍ය බේසික් ෆෝම් එකක් මෙතනින් බලා ගන්න පුළුවන්. right. ඉතින් මම කෝඩ් එක මෙතනින් කොපි එකක් ගන්නවා. කොපි එකක් අරගෙන මේකේ තියෙන එලිමන්ට්ස් ගැන ක්ලාස් ගැන අපි වෙනම කතා කරමු. right. මම මෙතනට ඇවිල්ලා අපේ VS Code වල body section එකට අදාළ ෆෝම් එක දා ගන්නවා. right. දාගෙන save කරගත්තා. මෙතනින් යමු අපේ live server එකට. right. මෙතන තර issue එක තියෙනවා කලින් තිබුණා. container එකක් add වෙලා නැහැ. ඒ හින්දා සම්පූර්ණ මුළු screen එකම පාවිච්චි කරලා තියෙනවා. right. ඉතින් ඒ හින්දා අපි ඒ ටික මෙතනට කරගෙන ඉමු. මෙතන forum group කියලා තියෙන class එක. right. උදේ මේ forum group කියන class එක පොඩ්ඩක් අයින් කරගමු ඊට කලින්. save කරගත්තා. දැන් බලමු කොහොමද පෙන්නන්නේ කියලා. right. දැන් මෙතන අපි දාගමු container කියන එක දාගමු. right. ඊට පස්සේ අපි මෙතනට තව දාගමු border එකකුත් දාගමු කලින් වගේම. border P4 කියලා දාගමු. ඒ වගේම අපි margin එකත් M4 කියලා දාගමු. වටෙන් පොඩි margin එකකුත් තියාගමු. right. මම මේක save කරගන්නවා. save කරා මෙතන ගිහින් බලමු. right. ප්‍රශ්නයක් නැහැ. හැබැයි මෙතන මේක වැටලා දෙන්නේ මේ email address කියන එකට තමයි මේ හැම එකක්ම add වෙලා තියෙන්නේ. board එකයි margin එක. සම්පූර්ණ forum එකට නෙමෙයි. මොකද අපි මෙන්න මෙතනට ඇවිල්ලා බලුවොත් මේ forum group කියන මෙන්න මේක අපි add කරලා තියෙන class එක division එකට. right. එහෙනම් මම මෙතනින් cut එකක් ගන්නවා මෙතනට. right. cut කරලා අරගෙන මෙතනට ඇවිල්ලා අපි class කියලා දීලා අපි අදාළ එක මෙතනට paste කරගෙන save කරගමු. right. දැන් බලන්න. දැන් කිසි ප්‍රශ්නයක් නැහැ. මෙතන මෙන්න මේ forum එකට අපි class එක add කරා container border P4 M4 කියලා margin එකට දැම්මා. right. ප්‍රශ්නයක් නැහැ. දැන් ලස්සනට මේක තියෙනවා. කිසිම issue එකක් නැහැ. හරි. දැන් මෙතන බලන්න. මෙන්න මෙතන div class කියලා forum group කියලා class එකක් add කරලා තියෙනවා. right. මෙන්න මේ forum group class එක අයින් කළාම උඩට වෙනසක් බලා ගන්න පුළුවන්. ඒ වගේ මෙන්න මෙතන තියෙන සමහර ඒ වගේ අර ලස්සන කියන එක අයින් වෙලා තියෙන්නේ මේ class එක අයින් කරාට පස්සේ. right. ඊට පස්සේ අපි මෙන්න මෙතන පොඩි වැඩක් කරමු. ඒ තමයි මේක දැන් තාමත් තියෙන මේ full width එකම වගේ පාවිච්චි කරලා තියෙන container එක දැම්ම අපිට ඕන වෙන්නේ දැන් මෙන්න මේකේ කොටසක් විතර email address එක තියෙනවා මෙහෙම ඊට පස්සේ අනිත් column එකේ තියෙනවා password එක. එතකොට ඒකට කරන්න තියෙන පොඩි වැඩයි අපි මෙන්න මෙතනට ඇවිල්ලා form එකේ class එක තියෙන්නේ. right. අපි දැන් class එකකට දාගමු row කියලා දාගමු. right. row කියලා දාගෙන මෙන්න මෙතන division එකට ඇවිල්ලා අපි දාගමු column 6 කියලා දාගමු. මෙන්න මෙතනටත් ඇවිල්ලා අපි දාගමු division එකට column 6 කියලා දාගමු. right. මෙහෙම දාගෙන save කරගමු. save කරගෙන ගිහින් බලමු මොකක් හරි වෙනසක් වෙලා තියෙනවද කියලා. right. දැන් අර එකට එකක් යට සම්පූර්ණ full width එක අරන් තිබ්බ එක මෙතන column 6 එක දැම්මට පස්සේ half මේක පාවිච්චි කරලා තියෙනවා. අනිත් භාගයට මේක පාවිච්චි කරලා තියෙනවා. submit button එකෙම ලොකුවට තියෙනවා. ඔන්න මේ submit button එකට අපිට පුළුවන් නම් center කරන්න. එහෙම නැත්නම් මේ side එකේ columns තුනක් වගේ තියන්න අන්න ඒ වගේ අපිට මේ submit button එකට කරන්නත් පුළුවන්. right. අපි ඔන්න මෙතන submit button එක කරමු. මෙන්න මෙතන submit button එකේ class ටික තියෙනවා. button primary කියලා. ඉතින් මේ button එකේ primary එකත් මේක අපිට class එක වෙනස් කර ගන්න පුළුවන්. ඔයාලා මේ විදිහට දන්නවා. right. අපි මෙතනටත් දාගමු ඕනනම්. අපි මෙතනට columns දාගමු තුනක් වගේ දාගමු. සාමාන්‍යයෙන් පොඩි submit button එකක් මෙතනින් බලා ගන්න පුළුවන්. right. ඒ වගේම අපි අර කලින් කතා කරපු දේවල් මෙතනටත් apply කරන්න පුළුවන්. ඒ කියන්නේ දැන් මෙහෙම form එක මෙන්න මේ වගේ කුඩා වෙද්දි මෙතන email address එකේ password එක මෙහෙම enter කරන එක ටිකක් කරදරයි. right. උතර අපිට ඕන නම් මේ එකට එකක් යට වැටෙන්න ගන්නත් පුළුවන්. SM6 වගේ දාලා. right. ඔයාලට මතකයි අපි කලින් එක පාවිච්චි කරා. right. ඒ වගේම මෙන්න මෙතන මේ submit button එක වටේටත් අපිට ඕන නම් margin top එකක් වගේ දාගෙන මෙතන පොඩ්ඩක් පරිතරය වැඩි කර ගන්න පුළුවන්. right. මෙන්න මෙතන button එක තියෙනවා. මෙතනට අපිට ඕන නම් margin top 4 කියලා දෙන්න පුළුවන්. right. උතර margin එක උඩින් විතරක් add වෙනවා. right. අපි මෙතනකින් බලමු. okay right. මෙන්න මෙතන margin එක දැන් උඩින් විතරක් add වෙලා තියෙනවා. කලින් මේ margin top එක add කරන්න කලින් මේක ළඟින්ම ගිහින් තිබුණේ. right. ඉතින් මේ වගේම මෙන්න මෙතන තව forum එකට ආවට පස්සේ මෙතන පල්ලෙන් එක එක ඔප්ෂන් තියෙනවා. ඉතින් ගොඩක් සරල දේවල් තියෙන්නේ. අපි මොකද බේසික් ටික මේ විදිහ දන්නවනේ. ඒ හින්දා මේව අනිවාර්යයෙන්ම try කරලා බලන්න. වීඩියෝ එකේ දේවල් කතා කරන එක තේරුම් ගන්න නැහැ. මොකද එකම දේවල් ටිකම කතා කරන්න තියෙන ක්ලාස් එකක් මෙතනින් අලුතින් add වෙන එක විතරයි වෙන්නේ. එහෙම නැත්නම් දාලා තියෙන style එක වෙනස් වෙනවා. margin padding වෙනස් වෙනවා. column එක වෙනස් වෙනවා. මෙන්න මේ වගේ දේවල් තියෙන්නේ. ඒ හින්දා මෙතන පල්ලෙහාට මේ හැම කෝඩ් එකක්ම copy කරගෙන කෝඩ් එක තේරුම් ගන්න බලන්න. ඒක අතිශයින්ම වැදගත්. right. ඔය කෝඩ් එක
copy paste කරලා ඒක view එක බලනට අමතරව මේ code එකේ තියෙන මොකක්ද කියලා line එක තේරුම් ගන්න බලන්න. ඒක තමයි ගොඩක්ම වැදගත් වෙන්නේ. right? එහෙනම් ඒක miss කරන්න එපා. right? ඉතින් ඒ වගේ මෙතන check box තියෙනවා. ඊට පස්සේ අපිට දාගන්න පුළුවන් මෙහෙන් පල්ලෙහාට ආවට පස්සේ තවත් ගොඩක් option තියෙනවා. ඉතින් ඒ වගේම මෙතන input group එක අපි බලමු. ටිකක් වැදගත් වෙන එකට තියෙන මෙතන input group එක තියෙන්නේ. right? input group එකේ මෙන්න මෙහෙම අපි user ලේසි කරන්න අපිට පුළුවන් කලින්ම දේවල් add කරලා තියන්න. ඉතින් example එක add එකේ මෙන්න මගේ දේවල් add කරලා තියන්න පුළුවන්. ඉතින් ඒකට අදාළ code එකක් මෙතන පල්ලෙහා තියෙනවා. මේ forum එකට වගේම input group එකට අදාළ දේවලුත් ඔයාලා try කරලා බලන්න. right? ගොඩක් සරල දෙයක් තියෙන්නේ. right? ඉතින් ඊට අමතරව අපි table එකත් කතා කරගෙන යමු. මොකද මේ section එකේ explain කරන තරම් ලොකුට දෙයක් නැති හින්දා table එකත් අපි කතා කරගෙන යමු. right? මෙතන මම documentation එකකට මෙතනින් search කරලා ගිහින් table එකට එන්න පුළුවන්. right? table එකට ආවට පස්සේ මෙන්න මේ code එක අපි copy එකක් ගමු. right? මේ code එක copy එකක් අරගෙන මෙතන පල්ලෙන් එක දාගන්නවා. right? දාගෙන දැන් මේ class එක අයින් කරනවා. save කරගන්නවා. යමු අපේ live server එකට. right? බලන්න table එක කිසිම පිළිලක් නැහැ. නිකන් normal විදිහට තමයි add වෙලා තියෙන්නේ. මෙතනට අපි table කියලා bootstrap වල තියෙන class එක add කරන්න විතරයි ඕනේ. පිළිවෙලට ලස්සනට මේක add වෙලා එනවා. right? ඒ වගේ මේකත් full width එකෙන් පාවිච්චි කරලා තියෙන හින්දා ඕන අපිට container කියලා තෝරන්න දාන්න පුළුවන්. right? උතර මේක ගන්නට යනවා. ඒ වගේම මේක appearance එක වෙනස් කරගන්න පුළුවන්. මොකද bootstrap කියන්නේ CSS framework එක. ඉතින් ඒ හින්දා appearance එක වෙනස් කරගන්නත් ආඩ මෙතන table dark කියන එක දාලා මෙන්න මේ වගේ හදා ගන්න පුළුවන්. right? ගොඩක් ලේසි දෙයක් තියෙන්නේ. right? මේ විදිහට table dark එක හදා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන ඔයාලට මෙන්න මේ විදිහට එක row එකට වෙනම colors දෙන්න පුළුවන්. ඔයාලට දැන් මේක කියපු ගාම තේරෙනවා මෙතන මෙන්න මේ අදාළ class එක add කරන්න විතරයි තියෙන්නේ. ඉතින් මෙන්න මෙතන බලන්න. එතන thread කියන තැනට thread dark කියලා color theme එක add කරලා තියෙනවා. class එක add කරලා තියෙනවා. right? ඔන්න මෙන්න මෙතනට ගිහලා thread එක ගිහලා thread dark කියලා add කරන්න පුළුවන් අපේ class එක. ඒ වගේම ඊට පස්සේ පල්ලෙහාට ආවට පස්සේ මෙන්න මේ row එකට අදාළව මෙන්න මෙතන මෙන්නම ගිහිල්ලා thread light කියලා වෙනම add කරලා තියෙනවා. මෙන්න මෙතන table එකට දාලා add කරලා තියෙනවා. ඉතින් ඒ ටික තමයි අපිට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ. right? ඉතින් මේ විදිහට code එකෙන් code එක try කරලා බලන්න. මෙතනත් colors වෙනස් කරලා තියෙන්නේ. පොඩි දෙයක්. right? ඉතින් code එක තේරුම් ගන්න බලන්න. අපි අර basic කතා කරපු දේවල් ටික තමයි දින වෙනම explain කරලා ඔයාගේ time එක waste කරන්න තරම් දෙයක් නෑ මෙතන. හරි. ඉතින් bootstrap වල අපිට තව පොඩි part ටිකක් කතා කරන්න තියෙන්නේ. videos දෙකක් හරි තුනක් හරි තියෙන. ඊට පස්සේ අපි complete web page එකක් ගහමු. CSS වලින් මොකද පටලවා ගන්න එපා. bootstrap එක අපි හදන්නේ front end එක විතරයි. අපිට පේන දේ විතරයි. මේකේ back end එකේ වෙන form එකක් ඇතුළත form එකකින් input එක ගන්නද මේ දේවල් කරන්න අපි JavaScript වලින් ඒ ගැන කතා කරලා තියෙන්නේ. right. okay. අපි ඊළඟ වීඩියෝ එකෙන් තවත් දේවල් ටිකක් කතා කරගෙන යමු.